මොනවාද අද මං ඔයාලට පෙන්වන්න හදන්නේ මේ පැත්තේ බොන්නේ නැති, කුණු හarp කියන්නේ නැති, කිසිම වැරදි වැඩක් කරන්නේ නැති, කිසිම දෙයකට මැදිහත් වෙන්නේ නැති, තමන්ගේ පාඩුවේ ඉන්න කට්ටියක් තමයි මං අද ඉන්න කට්ටියක් ඉන්න තැනත් නෑ අද මං පෙන්වන්න හදන්නේ. ඉතින් මේ තමයි එතන. හරිද? කවුරුවත් මෙතන ඉන්න කාටවත් වද දෙන්නේ නෑ. ඒගොල්ලොන්ගේ පාඩුවේ ඒගොල්ලෝ නිදහසේ කාලය ගත කරනවා. දැන් මම මෙතන දැන් ගියත් මහ රෑට ගියත් කවුරුවත් කරදර කරන්නේ නෑ. මෙතන ඉන්න මිනිස්සු ඒගොල්ලොන්ගේ පාඩුවේ ඒගොල්ලොන්ගේ නිදහස ඒගොල්ලෝ අරන් ජීවත් වෙනවා. හොඳට මතක තියාගන්න තමුන් මොන දේ කොහොම කරත් මෙතන තමයි එන්නේ කියලා. ඒක හින්දා හැමදාම හොඳින් ඉන්න, හොඳ දේවල් කරන්න, වැරදි කරන්න එපා, වැඩක් නෑ. හොඳට ජීවත්. මොකද අපි ඔක්කොම එන්න ඕන මෙතන. සියලු දේ අනිත්‍යයි සහෝදරයා. සියලු දේ අනිත්‍යයි. කවදා හරි එන්න වෙනවා මෙතන. අපි ගිහින් එන්න. බයි. කවදා හරි අතරදී හම්බ.